ආච්චි, අපේ ෆිල්ම් එකේ ෂූටින් පටන් ගන්නෙ කවද්ද? දැන් කවුද එතකොට ඕකේ මේන් රෝල් එක කරන්නේ? අක්කෝ ඔය අහන්නේ කොල්ලා කවුද කියලා. මං මහන්සියෙන් හම්බ කරපු සල්ලි මේ චිත්‍රපටයට යට කරන්න යන්නේ සර්. අපිට ඉන්නේ දුවලා දෙන්නෙක්. අපි ඒ ළමයි දෙන්න ගැන හිතන්න ඕන. ඒ ළමයි ගැන හිතලා තමයි මං මේ චිත්‍රපටිය කරන්නේ. අප්පච්චි පොලිසියෙන්. ඇයි සර් අවුරුදු 8ක් ගිහිලත් අපේ පවුලට මේ විදිහට හිරිහැර කරන්නේ? හැම අවුරුද්දෙම ඔහොමනේ බං. අතන හොයනවා කියනවා, මෙතන හොයනවා කියනවා. අන්තිමට හොයාගත්ත දෙයක් නෑනේ බං. නුවර භාවනා වැඩසටහන බලකඩුවේ දාපු කාර් එක. දැන් අපි මේ ෆිල්ම් එක කරනවද හරිශ්චන්ද්‍ර අයියේ? ඒකේ කැලුම් මල්ලිට චරිතයක් තියෙනවා. සර් මට හැමදේම මතකයි සර්. මට හොඳටම ෂුවර් හරිශ්චන්ද්‍රය තමයි මිනිය වෙන තැනක වල්ලන්නේ නැත්තේ. අචිනිට අර ෂේන් කියන පිරිමි ළමයාත් එක්ක සම්බන්ධයක් තිබුණලු. The dead cannot cry out for justice. මළවුන්ට යුක්තිය ඉල්ලා කෑ ගැසිය නොහැකි. කියන්න මට කොහෙද මේ මිනිහ බැලලුවේ කියලා. මේ දරුවා මරපු එකේ පලිය ඔය හරිශ්චන්ද්‍ර පවුලෙන් මං තවම අරගෙන ඉවර නෑ උපාලි. සාක්ෂි නැතුව මොකුත් කරන්න බෑ මේ. සාක්ෂි තියෙනවා. මැඩම්. ප්‍රදේශීය ව්‍යාපාරිකයෙකු වන හරිශ්චන්ද්‍ර නමැති පුද්ගලයා මෙම මරණය සිදු කරන්නට ඇතැයි පොලිසිය සැක කරනවා. තම ඉවරයි හරිශ්චන්ද්‍ර. මිනිහට ආයේ කිසිම ගැලවිල්ලක් නෑ. මිනිහා දැන් අහුවෙලා ඉවරයි. මට තේරෙන්නේ නෑ මෙතන මොකද්ද වෙන්නේ කියලා. අනේ මේ දොර අරින්නකෝ අප්පච්චි. සර් මගේ කෙල්ල අසනීපයි සර්. මොකද්ද පරයන්කෝ කිව්වේ? මල් මේක නතර කරන්න කියන්න සර්. ටොපි වගේ බං ඉවර කරන්න. ලොකු ප්‍රශ්නයක් සර්. මගේ නම හරිශ්චන්ද්‍ර. මේ මගේ පාපොච්චාරණය.